හායි ඉතින් කොහොමද ඔයාලට මං මේ මාස 3කින් විතර මං හිතන්නේ ඔයාලට වීඩියෝ එකක් අරන් ආවේ. කලින් වීඩියෝ එකට හොඳ කමෙන්ට් තිබුණ නිසායි මේ ආයෙත් වීඩියෝ එකක් කරන්න හිතුවේ. මේකත් ඉතින් ලේම් පැටව ගැනම වීඩියෝ එකක් තමයි. මං හිතනවා කලින් වීඩියෝ එකත් ලේම් පැටව හදන අයට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඒ වගේම තමයි මේකත් ගොඩක්ම පොඩි ලේම් පැටව දෙන්නෙක් ගැන. අර දෙන්න නම් ටිකක් ලොකුයිනේ. එයාලා ඇස් අරින්න ළඟයි වගේ එහෙම හිටියේ. මෙයාලා නම් හැබැයි එහෙම නෑ. ගොඩක්ම පොඩි ලේම් පැටව දෙන්නෙක් මට මේ පාර හම්බුනේ. ඔයාලට මේ වීඩියෝ එකේ පේනවා ඇතිනේ. ඉපදිලා දවසක්වත් නෑ වගේ. ඉපදිච්ච දවසෙන් වගේ මට හම්බෙච්ච ලේම් පැටව දෙන්නෙක් ගැන තමයි අද මම වීඩියෝ එක කරන්නේ. මගේ කලින් වීඩියෝ එක බලපු අය දන්නවා ඇති මට කොහෙන් හරි ලේම් පැටියෙක් හොයාගෙන එන්නේ අපේ අක්කගේ පුතා. ඉතින් මේ දෙන්නත් එයා තමයි ගෙනාවේ. මෙයාලා නම් ගොඩක්ම පොඩි රෝස පාටයි. මම කොහොමත් පුතාට කිව්වා මේ අපිට මෙයාලා හදන්න පුළුවන් වෙයිද දන්නේ නැහැ. කෝකටත් අපි ඉතින් try කරලා බලමු. ලොකෝට ෂුවර් එකක් තියාගන්න එපා කියලා කිව්වා. මොකද මෙයාලගේ පෙකණි වල වැටිච්ච එකේ තුවාලෙවත් හොඳ වෙලා තිබුණේ නැහැ. ඔයාලට පේනවා ඇති අර කළු පාටින් ඩොට් එකක් වගේ තියෙන එතන. ඒ කියන්නේ ඉපදුන දවසෙන් වගේ තමයි මෙයාලා කූඩෙන් බිමට වැටෙන්නේ නැත්තේ. මෙයාලා දැන් මට හම්බෙලා දවස් 2කට විතර පස්සේ ගත්ත වීඩියෝ එකක් මේ. දැන් නම් ගොඩක්ම අර රෝස පාට චුට්ටක් අඩුයි. ඒ වුණාට තාම මෙයාලා ගොඩක්ම පොඩි. ඇස් ඇරෙන්න ලකුණු වෙලාවත් නැහැ. තනිකරම මස් ගුලි දෙකක් වගේ තමයි ඉතින්. ඔයාලට පේනවද මෙයා දැන් මේ කටත් අරගෙන මොකද කරන්නේ කියලා? මුලින්ම මාත් ගොඩක් බය වුණා. මොකද මෙච්චර පොඩි ලේම් පැටියෙක් මං හදලම නැහනේ. මම හිතුවේ මෙයාට කිරි හිර වෙලා හුස්ම ගන්න බැරුව කෑ ගහනවා කියලා කට අරගෙන. හැබැයි පස්සේ තමයි මට වැඩේ තේරුනේ. එයා හැම කට අරගෙන ඉන්නේ එකපාරක් කිරි දීලා ඊළඟ පාර කිරි දෙනකන් එයාට ඉවසන්න බෑ. අර චූටි කුරුළු පැටව වල දැකලා ඇතිනේ මේ අර අම්මා කෑම කවනකන් කට අරගෙන ඉන්නේ. අන්න ඒ වගේ තමයි මෙයාත් එකපාරක් කිරි දුන්නාම ඊළඟට කිරි පොවන්න කලින් මෙයා කට අරගෙන ඔහම මේ කෑ ගහනවා වගේ පුළුවන් තරම් එයාට පුළුවන් උඩරිම ලොකෝට කට අරගෙන ඉන්නවා. මටත් දවස් 2-3ක් ගියා මේ මොකද්ද කියලා තේරුම් ගන්න. එයාගේ ඇඟේ බූල් නැති නිසා හොඳට පේනවා මිල්ක් ලයින් එක. අර කහ පාටින් වගේ බඩ හරියේ තියෙන කහ පාටින් මිල්ක් ලයින් එක. ඒක පිරෙන්නම කිරි දෙන්න හොඳ නැහැ කියලා තමයි කියන්නේ. ඒකෙන් භාගයක් වගේ පිරෙනවා නම් ඇති. නැත්තම් පොඩි පැටවු හින්දා එයාලට හුස්ම ගන්න අමාරු වෙනවලු මිල්ක් ලයින් එක පිරෙන්නම කිරි දුන්නාම. එයාලා පොඩි පැටවු නිසා එයාලට තේරෙන්නේ නැහැ. අපි දැනගන්න ඕන එයාලට ලිමිට් එකකට කිරි දෙන්න. මොකද මේ එයාලා නම් දෙන තරමක් බොනවා. පව් ඉතින් පොඩි පැටවුනේ මේ දුකත් හිතෙනවා. දැන් බලන්නකෝ නින්දෙනුත් එයා කිරි බොනවා. ඒකයි අර කට අරගෙන ඉන්නේ ඉතින්. මමත් අසනීපෙන් ඉන්න නිසා මටත් හරි අමාරු නා මෙයාලට. මොකද පෑන් පෑයට වගේ රැටත් ඇහැරලා කිරි දෙන්න ඕන. ඉතින් මම මේ ඉන්න තත්ත්වෙත් එක මට හරි අමාරු නා මෙයාලව හදාගන්න. ඒත් අතෑරියේ නැහැ කොහොම හරි ලොකු කරා දෙන්නවම. මම මේ වීඩියෝස් ගන්න එක සැරේම නෙමේ. දවස් 3න් 4න් වගේ එහෙම ගන්නේ. දැන් ඔයාලට මේ පේන්නේ එයාලා මට හම්බෙලා දවස් 5කට 6කට විතර පස්සේ වගේ. තාමත් එක බූලක්වත් නැහැ ඇඟේ. හැබැයි මේ අර ලේනෙක් කියලා කියන්න වගේ ඉරිතුණු නම් ඇවිත් තියෙනවා. ගොඩක්ම රෝස පාට ගතියක් නැහැ. දැන් කළු පාටක් වගේ තියෙන්නේ. මේ දෙන ලොකු වෙනකම් මට ඉතින් ලොකු ෂුවර් එකක් තිබෙත් නැහැ මෙයාලව ජීවත් කරවන්න පුළුවන් වෙයි කියලා. මොකද මට මෙයාලට සිරින්ජරෙන් කිරි දෙන්න ගියාම කිරි දෙන්න බැරි වුණා. පැටවු දෙන්නටම කිරි පිට උගුරේ ගියා. අනික මෙයාලට කිරි දෙන්න මට අල්ල ගන්න අහුවෙන්නේ නැහැ. මගේ ඇඟිලි පුරුක් දෙකක් විතර වගේ තමයි එයාලගේ සයිස් එක. ඉතින් හරි අමාරු නා ගොඩක් පොඩි කාලේ නම් මෙයාලව බලා ගන්න. සිරින්ජරෙන් කිරි දීපු ගමන් මෙයාලට බී ගන්න තේරෙන්නේ නැහැ. සිරින්ජ එකෙන් වැඩිපුර බිංදු 2-3ක් ප්‍රෙස් වෙච්ච ගමන් මෙයාලට පිට උගුර යනවා. කිරි හිර කරගෙන ඊට පස්සේ හුස්ම ගද්දිත් පපුවෙන් නිකන් ටික් වගේ සද්දයක් ඇහෙන්න ගත්තා. එක්කෙනෙකුට නම් ගොඩක්ම වැඩි වුණා. මම ඉතින් හොඳටම බය වුණා. මම හිතුවේ මෙයා නැති වෙයි කියලා. ඊට පස්සේ මම අර කිවිලේන්නුන්ගේ ගෲප් එකක් තියෙනවා කියලා. ඒකෙන් අහලා උපදෙස් ගත්තාම එයාලා කිව්වා මෙයාට දැන් පැය ගාණක් ආයි කිරි දෙන්න නැතුව ඉන්න කියලා. ටික් ටික් සද්ද අඩු වෙනකන්. මෙයාගේ තමයි ටික් ටික් සද්ද ගොඩක්ම ආවේ. එයාලගේ පෙනහළු වලට කිරි ගියාමලු එහෙම වෙන්නේ. එහෙම වුණාම නියුමෝනියාව හැදිලා මැරෙනවා කියලා තමයි ඒගොල්ලෝ නම් කීවේ.
මේ පැටියට තමයි ගොඩක්ම අමාරුනේ. අනිත් එක්කෙනාට නම් ලොකු අවුලක් නෑ. දැන් මේ යන්තම් මෙයාලගේ බූල් එන ගමන්. දැන් ඇස් ඇරෙන්න හැමත් ලකුණු වෙලා. දැන් මෙයාලට සති එකහමාරක් විතර ඇති. දැන් අර පපුවේ ටික් ටික් සද්දයක් ආව පැටියත් නෝමල් වෙලා එයාත් දැන් කිරි බොනවා. හැබැයි මේ මම සිරින්ජරෙන් පවන්න ගියේ නෑ. මට මේ මොකද එයාලට කිරි පවන්න සිරින්ජරේ අතර ගන්නකොට ඒක මටත් නිකන් හිතට වදයක් වගේ. මගේ හිත කියන්නේ මනේ දැන් කිරි හිර වෙයි කියලා. මට එයාලට ඇත්තටම කිරි පවන එක හරි වදයක් වුණා. ඒ කියන්නේ මට බයයි. මෙයාලට කිරි පවන්න සිරින්ජරේ අතර ගත්ත වෙලාවෙ ඉඳලා මම වෙවුලනවා මේ දැන් කිරි පිට උගුරයයි දැන් පිට උගුරයයි කියලා මට හරි බයක් තිබ්බේ. ඊට පස්සේ මේ මම බැලුවා මේ වැඩේ හරියන්නේ නැහැ. ඊට පස්සේ මං හිතුවා මේ පහන් තිරයකින් කිරි පවන්න. ඒකනම් පහන් තිරේ පොඟවලා එයාලගේ කටට බින්දුවක් මිරිකපුවම ඒ බින්දුව විතරනේ යන්නේ. සිරින්ජරේ වගේ වැඩියෙන් ප්‍රෙස් වෙන්න බලන්නේ නැහනේ කියලා. ඊට පස්සේ කොච්චර වෙලා ගියත් කමක් නැහැ කියලා මම දිගටම එයාලට මාස එකහමාරක් විතර යනකම් පහන් තිරෙන්මයි කිරි දුන්නේ. ඒකෙන් කිරි පිට උගුර ගියෙත් නෑ. එයාලා නිකන් හොඳට බොනවා. හැබැයි ඉතින් සෑහෙන වෙලාවක් ගියා. එක්කෙනෙකුට පැය භාගයක් වගේ කොහොම හරි මෙයාලට කිරි දීලා ඔක්කොම කරලා ඉවරනකොට පැය එකහමාරක් විතර යනවා. එක්කෙනෙකුට කිරි පවන්නම බින්දුව පවන්න පැය භාගයක් විතර යනවා. හැමින් සැරේ පවන්නත් ඕනේනේ. මටත් ඉතින් අමාරුකම් තියාගෙන තමයි මං එහෙම කරේ. අමාරුකම් කියන්නේ මමත් ප්‍රෙග්නන්ට් නේ. ප්‍රෙග්නන්ට් වෙලා මාස 4න් වගේ තමයි මට මේ පැටව දෙන්න හම්බුනේ. ඒත් එහෙමයි කියලා මෙයාලව අතාරින්නත් බෑනේ. මම ඉතින් මෙයාලත් එක්ක පැය එකහමාරක් දෙකක් විතර මෙයාලා ළඟටම වෙලා ඉඳගෙන ඉන්නකොට මටත් හරි අමාරුයි. ඒ කියන්නේ බඩ එහෙම කොර වෙන්න බලනවා. එක දිගට ඉඳගෙන ඉන්න අමාරුයිනේ ඒ කාලෙට. ඒත් ඉතින් මං ඒව ගැන හිතුවෙත් නෑ. පැයෙන් පැයට වගේ ඇහැරලා රැටත් කිරි දුන්නා. ගොඩක් මෙයාලා වෙනුවෙන් මහන්සි වුණා. හැබැයි ඉතින් එහෙම මහන්සි වෙච්ච හින්දා තමා කියලා හිතනවා අද මෙයාලා ජීවත් වෙන්නේ. එහෙම නැත්තම් මෙයාලට චූටි කාලෙදිම මොන හරි වෙන්න තිබ්බා. ඒක ගැන මතක් කරනකොට ඉතින් මට මාර සතුටක් තියෙන්නේ. අනික මෙයාලට කිරි පොවල විතරක් මදි. මේ චූ කක්ක දම්මන්නත් ඕන. එයාලා ගොඩක් පොඩි වැඩි නිසා එයාලට ඒවා තේරෙන්නේ නෑ. මම පුළුන් කෑල්ලක් පොඟවලා එහෙම නැත්තම් පහන් තිරයක් අරගෙන ඒක ලාරස්නේ වතුරෙන් පොඟවලා එයාලගේ බඩ හරිය කිටි කවනකොට තමයි මෙයාලා චූ කක්ක දාන්නේ. ඒක කිරි දීපු හැම වෙලාවකම ඊට පස්සේ මම ඒකත් කරනවා. එතෙන්ටත් ඉතින් පැය භාගයක් විතර යනවා. කොහොම හරි මාරම අමාරුවෙන් තමයි ලොකු කරගත්තේ. දැන් ඉතින් මේ දෙන ටික ටික ලොකු වෙනවා. බූල් එහෙමත් ටිකක් ඇවිල්ලා දැන් ලේනු දෙනෙක් වගේ ඉන්නවා. හැබැයි ඉතින් තාමත් කිරි පවන්න ඕන පහන් තිරෙන්. මං දවස් දෙකක් try කරලා බැලුවා සිරින්ජර් එකෙන් දෙන්න. ඒකෙන් බොන්න තාමත් මෙයාලට තේරෙන්නේ නැහැ. මේ බින්දු 2 3 එකපාර එනකොට එයාලට ගිර ගන්න බැලුවා. ආයෙත් පිට උගුර යනවා. ඒ හින්දා මං ඉතින් තීරණය කරා කමන්නේ. කොච්චර අමාරු වුණත් කොච්චර වෙලා ගියත් මං දිගටම මෙයාලට පහන් තිරෙන්ම කිරි දෙනවා කියලා. මොකද එතකොට මටත් බයක් නැහැ. නැත්තම් මම කොයි වෙලේත් බයෙන් ඉන්නේ මෙයාලට කොයි වෙලාවෙ පිට උගුර යයිද කියලා. හැබැයි මට ගොඩක්ම අමාරුනේ ක්ලිනික් යන්න තියෙන දවසට. මොකද උදේ 7:00 වගේ වෙද්දි ක්ලිනික් එකට යන්න ඕන. එතකොට ඉතින් උදේම නැගිටලා මෙයාලගේ වැඩ ටික ඉවර කරලා තමයි මං යන්නේ. කොහොමත් පැය දෙකක් විතර මෙයාලට යන නිසා ටිකක් අමාරු නා ඒ වගේ දවස්වලට නම් බැලන්ස් කරන්න. හැබැයි ඉතින් මං කරන්නේ ක්ලිනික් එකට යන්න පැය භාගයකට විතර කලින් මෙයාලට හොඳට කිරි දීලා බඩ පුරවලා ඊට පස්සේ එනකොටත් උදේ ගියාම උදේ 7:00ට ගියාම එනකොට 12:00 විතර වෙනවා. ආපු ගමනුත් ඉක්මනට ඇඳුම්වත් මාරු කරන්නේ නැතුව මෙයාලට කිරි දීලා ඉන්න එක තමයි මම ඒ දවස්වල කරේ. මට ඉතින් ක්ලිනික් එකේ හිටියට මේ හිත තියෙන මේ දෙන්න ගාව මට ඉක්මනට ගෙදර එන්න හදිසියෙ මෙයාලට කිරි පවන්න. මට ඉතින් මතක් වෙනවා මෙයාලා දැන් බඩගින්න ඇති ඇහැරලා කෑ ගහනවා ඇති මන් නැතුව කියලා එහෙම හිතෙනවා. හැබැයි මම ගෙදර එන හැමදාකම මෙයාලා හොඳට නිදි. බලන් ගියම් බොරුවට ඉතින් මම බය වෙලා තියෙන්නේ. උදේ යනකොට මං ගොඩක්ම බඩ පුරවලා යන්නේ. ඒ හින්දා වෙන්නේ තියෙනකන් දෙන්නම සැපට නිදි ඉතින්. තව මං උණු වතුර බෝතලයකුත් දාලානේ තියන්නේ. එතකොට ඒකේ රස්නෙට අම්මගේ උණුසුම් වගේ යාලට දැනෙනවා ඇතිනේ. එයාලා හොඳටම නිදි. මම ඉතින් බොරුවට තමයි කලබල වෙලා තියෙන්නේ.
සමහර දවසට මං ඉතින් අපේ අම්මාලාගෙනත් බැනුම් අහනවා. මොකද මේ එක දිගට පැය දෙකක් විතර ඉඳලා මගේ කකුල් එහෙමත් ඉදිමෙනවා. එතකොට එයාලා ඉතින් බනිනවා මේ ඔයා බලන්නකෝ ඔයාගේ බබා ගැන හිතන්නේ මේ කොහෙවත් ඉන්න ලේම් පැටව දෙන්නෙක් ගැන හිතනවා කියලා එහෙම ඉතින් කියනවා එයාලා. ඒත් ඉතින් මට මෙයාලා සත්තු කියලා දැනෙන්නේ මගේම දරුවෝ වගේ තමා දැනෙන්නේ. මටත් අමාරුයි කියලා මෙයාලට කිරි දෙන්න නැතුව හිටියොත් එහෙම අනේ මේ පැටව දෙන්නට මොනවා හරි වෙයි නේද කියලා. ඕවා තමයි මට හිතෙන්නේ. එහෙම හිතනකොට මගේ බබාට ආදරේ නැතුව නෙමෙයි. හැබැයි මට මේ දෙන්න ගැන මාර ආදරයක් හිතෙනවා. හැබැයි ඉතින් මම දන්නවා තව මාස 2-3කට වඩා මට මෙයාලව මගේ ළඟ තියාගෙන ඉන්න බෑ කියලා. ඒ හින්දා මං මේ දවස්වලම තමයි තීරණය කරන්නේ මම මෙයාලව හොඳ කෙනෙක් හොයලා හදාගන්න දෙනවා කියලා. මොකද මට ඉස්සරහට බබා හම්බුනහම බෑනේ අනික අපේ ගෙදර පූසෝ 4 දෙනෙකුත් ඉන්නවා. එයාලත් එක්ක කොහොමත් මෙයාලට නිදහසේ හැදෙන්න බෑනේ. ඒ හින්දා මං ඉතින් ආදරේ නැතුව නෙමෙයි. ඒත් මං හිත හදාගත්තා කොහොම හරි හොඳ කෙනෙක් බලලා පැටව දෙන්නව දෙනවා කියලා මං හිතාගෙනමයි හිටියේ. අර චූටිට පැටව දෙන්න දැන් ඇස්සරලා හොඳට ඉන්නවා. මේ අතරේ තමයි මම මෙයාලා ගැන FB පෝස්ට් එකක් දැම්මනේ. ඒ දැම්මෙත් මම පැටව දෙන්නව දෙනවා කියලා නෙමෙයි. මෙයාලා ගොඩක්ම පොඩි කොහොමද හදාගන්නේ කියලා අර ගෲප් එකට මැසේජ් එකක් දාපු එක එක්කෙනෙක් දැකලා ඊට පස්සේ එයා මගෙන් පැටව දෙන්නව ඉල්ලලා තිබ්බ අක්කා කෙනෙක්. එහෙම ඉතින් එකපාරට දෙන්නත් බෑනේ ඒ හින්දා මම එයාගෙන් විස්තර ඇහුවා. "ඒ පැටව ඉල්ලන්නේ ඔයා මීට කලින් මේ පැටව හදලා තියනවද?" කියලා එහෙම අහපුවම එයා කිව්වා ඔව් එයා ළඟත් ලේම් පැටියෙක් හිටියලු. ඊට පස්සේ එයා කොහොම හරි එයාව හොඳට ලොකු කරලා හැම චූටි කාලේ ඉඳලා හම්බෙච්ච පැටියෙක්ලු. ලොකු කරලා ඊට පස්සේ එයාව නිදහසේ තියලා තියෙන්නේ. එයා වහලට එන ලේන්නුත් එක්ක යන්න ගිහිල්ලා ඒ දුකට තමයි දැන් ආයේ පැටියෙක් හොයන්න කියලා තිබ්බා. ඊට පස්සේ මටත් දැන් ටිකක් හිතට හොඳයි මෙයා කලින් ලේනෙක් හදපු කෙනෙක්නේ. ඊට පස්සේ මං කිව්වා හා එහෙනම් මං දෙන්නම් අක්කේ. හැබැයි දැම්මනේ මෙයාලා ටිකක් ලොකු වෙලා කෑම කන වයසට ආවම මං දෙන්නම් කියලා. මොකද මට බයයිනේ. මෙහෙම පොඩි කාලෙදිම දීලා මෙයාලට මොනවා හරි වුණොත් කියලා. එතකොට මං හැමදාම පසුතැවෙන්න ඕනේ. අනේ මම මෙයාලා දීපු හින්දානේ මෙහෙම දෙයක් වුණේ කියලා. මෙයාලා ටිකක් ලොකු කරලා දුන්නාම කවුරු අතේ වුණත් හැදෙනවනේ මෙයාලා. ඉතින් ඒ අක්කත් ඒකට කැමති වුණා. එයා කිව්වා හරි නංගි එහෙනම් ඔයා තව ටිකක් මෙයාලව ලොකු කරලා මට දෙන්න කියලා. මටත් දැන් බයකුත් නැහැනේ දෙන්න කෙනෙකුත් ඉන්නවනේ. ඒ හින්දා මාත් ඉතින් මාස එකමාරකටත් වැඩි මාස 2කට කිට්ටු වෙන්න මෙයාලව මගේ ළඟ තියාගත්තා. ඊට පස්සේ ආව ලොකුම ප්‍රශ්නේ තමයි අපි කුරුණෑගල ඒ අක්කා මාතලේට කොහොමද මේ දෙන්න ගිහින් දෙන්නේ කියලා. ඊට පස්සේ ඒකටත් ඒ අක්කා හැබැයි එන්නම් කියලාත් කිව්වා කුරුණෑගලට හරි කොහෙට හරි එන්නම් කියලාත් කිව්වා. ඒත් ඉතින් එයා ගෑන් ළමෙක්නේ එයාව එහෙම ගෙන්නන්නත් බෑනේ. ඊට පස්සේ මමයි හස්බන්ඩ්ුයි අපි දෙන ගියා දඹුල්ලට. එයා කිව්වා දඹුල්ලට આવොත් නම් ලේසි. එහෙනම් දඹුල්ල ටවුන් එකට එන්න කියලා අපි දෙන්න අපේ ගෙදරට පොඩි බරුවකුත් කියලා දඹුල්ල ටවුන් එකට ගියා. දැන් අපේ අම්මලා තාමත් හිතාගෙන ඉන්නේ අපි කුරුණෑගල ටවුන් එකට විතරක් ගියා කියලා. මොකද ඔච්චර දුර ගියා කිව්වොත් එයාලා බනිනවනේ. මම ඉන්න තත්ත්වෙත් එක්ක එයාලා කියන්නේ අර වැඩි දුර ගමන් යන්න එපා. එහෙම හොඳ නෑ කියලානේ කියන්නේ. ඒ වුණාට මට ඕන කොහොම හරි පරිස්සමට මේ පැටව දෙන්නව එයක්කට බාර දෙන්න. කොහොම හරි ඊට පස්සේ අපි දෙන්න මේ වීඩියෝ එකේ පේන බේබි බාස්කට් එකේ පැටව දෙන්නව දාලා දඹුල්ල ටවුන් එකට ගියා. අපි එහෙට යනකොටත් ඒ අක්කා ඇවිල්ලා හිටියේ. ඊට පස්සේ දෙන්න එයා ඇවිත් හිටියේ බස් එකේ. දැන් එයා ගෙනල්ලා තිබ්බ පොඩි කූඩයක්. මට දැන් බයයි මෙයාලා බැරි වෙලාවත් කූඩෙන් පණී කියලාත් හිතුණා. ඒ හින්දා මං කිව්වා කමන්නේ එහෙනම් ඔයා බාස්කට් එක පිටින්ම අරන් යන්න අක්කේ කියලා. මොකද මේක ලොක් කරන්න පුළුවන්නේ. එතකොට එයාලා පණී කියලා බය වෙන දෙයක් නැහැ. මෙයාට පරිස්සමට පැටව දෙන්නව ගෙදර අරන් ගිහිල්ලාම එළියට අරන් බලන්න පුළුවන්. අර පොඩි කූඩයක් ගෙනත් තිබ්බේ. ඒකෙන් මට හිතුණා මෙයාලා බස් එකේදී කලබල වෙලා පැන්නොත් එහෙම කියලා. ඒ හින්දා කූඩේ පිටින්ම එයාට පැටව දෙන්නව ගෙනියන්න දුන්නා. මට ඉතින් එදා හරිම දුක දවසක්. මං එනකනුත් මග දිගට අඬ ආවේ. මට පැටව දෙන්නව මතක් වෙනවා. දුවලා ගිහින් ආපහු අරගෙන එන්නත් හිතෙනවා. ඒත් ඉතින් මොනා කරන්නද දිගට මන් ළඟ තියාගන්න බෑනේ කියලා හිතලා හිත හදාගත්තා මං. එදා දවස නම් ගෙදර ඇවිල්ලත් ගොඩක්ම මට එයාලා මතක් වුණා.
හැබැයි ටික ටික ඉතින් ඒක හරි ගියා. මොකද මේ ඒ අක්කා නිතරම මට පැටව දෙන්නක් වීඩියෝස් එව්වා. එතකොට ළඟ ඉන්නවා වගේනේ මට දැනෙන්නේ. ඊට පස්සේ ටිකක් දුක අඩු වුණා. අනික මේ එයා ඉතින් මටත් වඩා ගොඩක් හොඳට පැටව දෙන්නව බලා ගන්නවා. මට හැමදාම වගේ දවසට වීඩියෝස් 2ක් වගේ එවනවා. එතකොට ඉතින් මට මේ යාලා මොකද කරන්නේ කොහොමද කියලා බලන්න පුළුවන්. ඒ හින්දා ලොකුවට දුකක් නෑ දැන්. අනික එයාලයි ගෙදර බල්ල පූසෝ කිසිම සතෙක් හදන්නේ නෑ කිව්වා. ඒ හින්දා තවත් හොඳයිනේ මෙයාලට ගොඩක් නිදහසේ ඉන්නත් පුළුවන් හින්දා මම කොහොම හරි අමාරුවෙන් හිත හදාගත්තා. කොහොම හරි ඒ අක්කත් මෙයාලට එයා ගාවට ගිහිල්ලා සති 2ක් විතර යනකම් එළු කිරිම විතරයි දීලා තිබුණේ. මොකද මෙයාලට කෑම කන්නත් බෑ. අනික මාස එකමාරක් කියන්නේ කොහොමත් කිරි බොන වයසේ පැටවුනේ. ඒ හින්දා මාස 2ක් විතර වෙනකන් එයාත් කිරිමයි දුන්නේ. ඊට පස්සේ ටික ටික මිදී මොන හරි ඔය පොඩි පළතුරු වර්ග දොඩම් ඒ වගේ දේවල් දීලා මුලින්ම කෑමට හුරු කරගත්තා කිව්වා. දැන් එයාලා කෑම එහෙම කාලා නිදහසේ ඉන්නවා. දැන් ගොඩක්ම ලොකුයි ඒ දෙන්න. ඒ අක්කා මට වීඩියෝ එවනවා මේ මම ඔයාලට මේ වීඩියෝ එකේ නම් දාන්න බැරි වෙයි ගොඩාක් දික් වෙනවනේ එතකොට වීඩියෝ එක. ඊළඟ වීඩියෝ එකෙන් දාන්නම් ඒ දෙන්න දැන් ඉන්නේ කොහොමද කියලා. ගොඩක්ම ලොකුයි ගොඩක්ම මහතයි. මේ එතකොට මේ දෙන්නම් පිරිමි සත්තු දෙන්නේ. එක්කෙනෙක් අයියා අනිත් එක්කෙනා මල්ලි. එයාලා කූඩුවකුත් තියෙනවා. හැබැයි නිදහසේ තමයි පැටව දෙන්නට ඉන්න දෙන්නේ. ළඟ ගෙදරක පූසෙක් එන්න පටන් ගත්තලු. ඒ හින්දා ටිකක් කූඩුවේ දාලා වහලා තියෙනවා. නැත්තම් එයාලා නිදහසේ හිටියේ. හැබැයි දැන් නම් ඒ අක්කා මට කිව්වා මේ අයියයි මල්ලි දෙන්නම කූඩුවෙන් ඇරලා නිදහසේ ඉන්නේ කියලා. අයියා නම් කොහෙවත් යන්නේ නැහැලු. අයියාගේ ඇතුළෙමලු ඉන්නේ. ගෙදර එයාලා ගෙදර වහලේ උඩ එහෙම ඉන්නවලු. මේ මල්ලි බබා නම් ඇවිදින්න යනවලු. එයා උදේම කූඩුව ඇරියට පස්සේ කූඩුවෙන් ගියාම එයා එන්නේ හවස් වෙලාලු ගෙදර. කැලේලෙන්නුන්ට එකතු වෙලාලු. එයා කැලේට යනවලු. අයියා නම් ගෙදරමයි ඉන්නේ කියනවා. ඊට පස්සේ ඒ ආව ගමනොත් එයා මොකද කරන්නේ? මේ මොන හරි වතුර හරි මොන හරි බීලා බොන දෙයක් බීලා ගොඩාක් ಜಾති කනවලු. එයක් නම් මට කියන්නේ මේ එයා කැලේ හිටියට ලේන්නුත් එක්ක හිටියට කැලෙන් මොනවත් කාලා එන්නේ නැතුව ඇති කියලා ගෙදර ආව ගමන් කන්නලු හොයන්නේ. ඒ දෙන්නට ඉතින් දැන් මාව නම් මතක නෑ. ඒ අක්කට තමයි ගොඩක් ආදරේ. මේ කොහේ හිටියත් ඒ දෙන්න ඒ අක්කව හොයාගෙන එනවලු. ඇවිල්ලා ආව ගමන් එයාගේ ඇඟට පනිනවලු. නිතරම එයා ළඟලු ඉන්නේ. මේ දෙන්නම නිදහසේලු ඉන්නේ. හැබැයි එයාලට නිදා ගන්න කූඩුව ඕනලු. කූඩේ අයිස් කැප් එකක් දාලා තියෙනවා කීවේ. ඒකේ සැපට නිදා ගන්න කොහේ ගියත් රෑ වෙනකොට ගෙදර එනවලු. එහෙම ඉතින් ඒ වහනකොට ආස හිතෙනවා. එයාලගේ ලෝකේ එයාලගේ නිදහසේ එයාලා හෙට වෙලා ඉන්නවා. අනික මේ දෙන්න දැන් ගොඩක්ම මහතයි. ඒ අක්කා ගොඩක් කෑම එයාලට දෙනවා. ගොඩක්ම දෙන්නේ ಗುಣ කෑම තමයි. මේ පුළුම් බෝල දෙකක් වගේ මහත් වෙලා ඉන්නවා. මම ඔයාලට මේ වීඩියෝ වලින් පෙන්නන්නම්කෝ එයාලා දැන් ඉන්නේ කොහොමද කියලා. මෙහෙම චූටියට පැටව දෙන්නද කියලාත් හිතෙනවා. කැලේලෙන්නුන්ට වඩා එයාලා දැන් මහතයි. බෝල දෙකක් වගේ ඉන්නවා. අනික ඒ අක්කා කියනවා මේ දෙන්නට හොඳට කියන දේවල් තේරෙනවලු. මේ මුලින්ම මල්ලිව කූඩෙන් එළියට ගත්තොත් එහෙම අයියා තරහ වෙනවලු. තරහ වෙලා මේ කෑම දුන්නට කෑම කන්නෙත් නැහැලු. අනිත් පැත්ත බලාගෙන අහක බලාගෙන ඉන්නවලු. මේ එයා ටිකක් ජෙලස් වගේ. හැබැයි අයියා තමයි අහිංසක. එයා තමයි කොහෙවත් යන්නේ නැතුව ගෙදරම ඉන්න එක්කෙනා. අරයා ඉතින් ලේන්නුත් එක්ක එහෙම හොඳට ඇවිදලා උදේ ගියාම රෑ වෙලා තමයි එන්නේ. කොහොම හරි එයාලා මෙහෙ හිටියටත් වඩා සතුටින් නිදහසේ ඉන්නවා. ඒ හින්දා මට ඉතින් දැන් එයාලා දුන්න එක ගැන ලොකුවට හිතේ දුකක් නෑ. මේ දෙන ගොඩක්ම කන්න කැමති කිව්වේ මිදී දොඩනුයි කිව්වා. එයා ඒවත් දෙනවලු. අනිත් ගුණ පළතුරුත් කලවමට දෙනවලු ඔක්කොම. තව විටමින් එකක් දෙනවා කිව්වා. කැල්සියම් එහෙම අඩුයිද දන්නේ නැහැ කියලා එයා ඒකට විටමින් එකක් දෙනවා කිව්වා. දැන් ඉතින් ඒ දෙන්නට කැලේට ගිහිල්ලා තනියම උනත් ජීවත් වෙන්න පුළුවන්. එයාලා දැන් එයාලගේ පරිසරයට හැඩ ගැහිලා තියෙන්නේ. ඒ අක්කත් කියන්නේ කවදා හරි ඉතින් මෙයාලා යයි කියලාම. දැන් නම් හවසට හරි ගෙදර එනවනේ උදේ ගියාම. ඒත් ඉතින් තව ටික දවසකින් මේ එහෙම එන්නේ නැති වෙයි කියලා කියන්නේ. කොහොම වුණත් එයත් මං වගේ තමයි. එයත් කියන්නේ මේ එහෙම වුණොත් කමන්නේ හිත හදා ගන්නවා. ඉතින් එයාලා අපිට අයිති නෑනේ. එයාලගේ ලෝකෙට ගියානේ කියලා හිතලා හිත හදා ගන්නවා කියලා ඉන්නේ.
අපි බලමු ඉතින් ඉස්සරහට මොකද වෙන්නේ කියලා. මේ වීඩියෝ වල තියන්නේ එයාලා මාත් එක්ක හිටපු කාලේ ගත්තවනේ. ඔය බලන්නකෝ ඒ දවස්වලත් එයාලා ටිකක් දඟය දෙන්නේ. මේ මගේ අත දාපුවාම අත දිගේ මේ උඩට නැගලා එනවා. හැබැයි එකපාර එන්නේ කෝලම් ගොඩක් කරලා එන්නේ. මේ අත උඩට ඇවිල්ලා ඈනුමක් එහෙම ඇරලා කෝලමට වගේ එන්නේ. අර ඔයාලට පේනව නේද? දැන් ඊටත් වඩා දඟ වෙලාලු. දෙන්න හරියට ආදරේ හොයනවලු. ඒ අක්කා නිතරම හුරතල් කරන්න ඕනලු. එයාත් එක්කම තමයිලු දැන් මේ ඊයේ පෙරේද මට කිව්වා මේ එයා කාමරේට යනකොට එකපාරට ඇඟටත් පැන්නලු. එයා බයත් වුණාලු. දැන් ඉතින් එයාටත් පැටව දෙන්න නැතුව බෑ. මාත් ඉතින් ළඟපාතක හිටියානම් ගිහිල්ලා බලලා හුරතල් කරලා හරි එන්න තිබුණා. ඒත් ආයේ ඉතින් මෙහෙම වීඩියෝ වලින් දැක්කොත් මිසක් මාතලේ කියන අපිට ගොඩක් දුරයිනේ. ගිහින් බලලා එන්නම් වෙන එකක් නැති වෙයි. මේ දෙන්න ගැන කියනනම් විස්තර ගොඩක් තියෙනවා. ඒ වුණාට එතකොට තවත් වීඩියෝ එක දික් වෙන හින්දා මම පුළුවන් තරම් කැටි කරලා මෙයාලගේ විස්තර ටික කියන්නම්. ලේම් පැටව හදන එක ගැන කියනකොට මම නම් ඇත්තටම දැනගෙන හිටියේ නෑ ලේම් පැටව හදන්නේ කොහොමද කියලා. ඉස්සර අපේ ගෙදර ලේම් පැටව කොහෙන් හරි අපිට හම්බුනහම අපි කරන්නේ පිටි කිරි දෙන එක. මේ එතකොට ඉතින් ටික දවසක් ඉඳලා සතියක් වගේ ඉඳලා එයාලගේ බඩ එහෙම ඉදිමිලා කිරි දිරවන්න නැතුව එයාලා මැරලා යනවා. එහෙම නැතුව ටිකක් මේ ලොකු ලේම් පැටියෙක් එහෙම හම්බුනොත් අපි කරන්නේ එයාට කෙසෙල් එහෙම කවනවා. මේ එතකොටත් ඉතින් එයාලා මැරෙනවා. මොනම විදිහකින්වත් ලේම් පැටව හදන්න බැරුව හිටියේ. මම මේ වෙලාවේ මතක් කරන්න ඕනේ මේ ලේනුන්ගේ අර ගෲප් එක. ඒකෙන් උපදෙස් ගත්ත හින්දා තමයි මම මේ පැටව දෙන්න වගේම කලිනුත් ලේම් පැටව දෙන්නේ බැරුවා. එයාලව එහෙම ජීවත් කරන්න පුළුවන් වුණේ ඒ ගෲප් එකේ අය මොන හරි ප්‍රශ්නයක් තිබ්බොත් අපි ඒක අහන පමාවටම අපිට අපහ උත්තර දෙනවා. ඒ හින්දා තමයි මෙයාලව මේ විදිහට හදාගන්න පුළුවන් වුණේ. මේ වීඩියෝ එක බලන ඔයාලගෙත් කාටම හරි ලේනු සම්බන්ධ මොනවාම හරි ප්‍රශ්නයක් තියෙනවා නම් ඒ ගෲප් එකේ ලින්ක් එක මම දෙන්නම්. එයාලට ඕන වෙලාවක මැසේජ් එකක් දාලා අහන්න. එයාලා එතකොට කරන්න ඕන මොකද්ද කියලා කියනවා. මේ බලන්නකො ඉතින් මේ දෙන්නට කිරිබොන්න තියෙන හදිස්සිය. මල් ළඟ ඉන්නකොටත් ගොඩක්ම දඟයි. දැන් ඊටත් වඩා දඟයිලු. අයියයි මල්ලි කැමති නෑ. අයියව හුරතල් කරනවට දෙන්නට දෙන්න පොඩ්ඩක් ජෙලස් ගතියක් තියෙනවලු. කොහොම වුණත් ඉතින් ගෙදරකට මේ වගේ හුරතලෙක් ඉන්නම ඕන. එතකොට අපිට වෙන අනික් මොන ප්‍රශ්න තිබුණත් මෙයාලා ළඟ ඉන්නකොට ඒ හැමදේම අමතක වෙනවා. ඒක මාරම මානසික නිදහසක්. එයාලගේ දඟ වැඩ එක කෝලම් බල බල ඉන්නකොට හරි ආදරයක් හිතෙනවා. අනික ඉතින් මේ වගේ අහිංසකයෙක්ගේ ජීවිතයක් බේරුවාම අපිට ඒකෙන් ලැබෙන සතුට වචන වලින් කියන්න බැරි තරම්. ඒක අපිටත් ලොකුම ලොකු පිනක්. මම නම් මේ වගේ අහිංසක සතෙක් කොහේ හරි අසන්න වෙලා ඉන්න සතෙක් දැක්කොත් කීයටවත් දැක්කේ නෑ වගේ එන්නේ. මට පුළුවන් මොනවම හරි උදව්වක් කරලා තමයි මං එන්නේ. වීඩියෝ එක නම් හිතුවට වඩා ටිකක් දික් වුණා. ඒ වුණාට මම ආයෙ වීඩියෝ එකක් කරන්න වෙලාවක් නැති නිසා මේ වීඩියෝ එකේම එයාලා රක්කට දුන්නාට පස්සේ කොහොමද දැන් ඉන්නේ එයාලා කොච්චර ලොකුද කියලාත් මේකෙම මං කොටසක් විදිහට දාන්නම්. දැන් කොහොමද බලන්නකෝ මේ දෙන්න අර චූටිට පැටව දෙන්නද කියලා හිතෙනවා. මාත්‍රේට ගියාට පස්සේ හොඳට මහත් වෙලා බෝල වෙලා පුළුම් බෝල දෙකක් වගේ ඉන්නවා. මටත් වඩා එයාක් හොඳට මේ දෙන්නව බලා ගන්නවා ඇති. ඒකනේ මෙච්චර ලස්සනට ඉන්නේ. පහන් තිරෙන් කිරි බිබී හිටපු ලේම් පැටව දෙන්න දැන් තනියෙන් කෑම කන්න තරම් ලොකු වෙලා. එයාලත් හරියට පොඩි ළමයි දෙන්නෙක් වගේ. කොච්චර කෑම තිබ්බත් එක කෑම එකකටමයි රණ්ඩු වෙන්නේ. මුල් දවස් ටිකේ විතරයි මේ එයාලව මෙහෙම කූඩේ තියලා තියෙන්නේ. මොකද මේ එහෙ පරිසරයේ හුරු නැති හින්දා මෙයාලා පැනලා යයිද කියලා දන්නේ නැති හින්දා එහෙම තියලා තියෙන්නේ. හැබැයි දැන් නම් කූඩේ ඇරියහම ප්‍රශ්නයක් නැහැලු. එයාලා ඇවිදලා ආපහු කූඩේටම එනවලු. මොනවා වුණත් දෙන්න හරිම සතුටින් ඉන්නවා. හැබැයි පොඩි අවුලකට තියෙන්නේ කූඩුවෙන් එළියට දාපුවම මෙයාලා වීඩියෝ කරන්න දෙන්නේ නැහැලු. මේ එක තැනක ඉන්නෙම නෑලු. එහෙට මෙහෙට දුවනවලු. කොහොමටවත් වීඩියෝ නම් කරන්න බැරිලු. මට බලන්න ඕන නිසාලු මේ වීඩියෝ කොහොම හරි අමාරුවෙන් වීඩියෝ ටිකක්
එවන්නේ. ඒ ටික තමයි මම ඔයාලටත් බලන්න දැන් මෙතන මේ දාලා තියෙන්නේ. මේ බෝලයක් වගේ ඉන්නේ අයියා. මල්ලි නම් හොයාගන්නත් නැහැලු දවල්ට. මේ එයා උදේ ගියාම ආයේ එන්නේ හවස් වෙලාලු. ඒ හින්දා ගොඩක්ම ඉතින් එයාගේ වීඩියෝස් එවන්න විදිහක් නැහැ. මේ එයා ඉතින් රෑ වෙලා ආවහම වීඩියෝ කර කර ඉන්නේ නැහනේ. මෙයා තමයි ගෙදර ඉන්න එක්කෙනා. අරයා හොඳට මේ රවුම් ගහලා එනවා. මල්ලි බබා කැලේරෙන්නුත් එක්ක ගියපු මුල්ම දවස් ටිකේ හවසට ආව ගමම්ම කරන්නේ වතුරත් ගොඩක් බීලා කෑම මොන හරි තියෙන දෙයක් කාගෙන යන එකලු. හැබැයි දැන් නම් එහෙම නැහැලු. මේ එයා කැලේ කෑම කනවා ඇතිලු. චුට්ටක්වත් දැන් ආවහම කෑම හොයන්න නැහැලු. එයා බලන්නේ එයාගේ අර අයිස් කැප් එකට ගිහිල්ලා නිදා ගන්න විතරලු. මෙයා නම් කොහෙවත් යන්නේ නැහැ. මෙයා ගෙදරම ගේ ඇතුළෙම ඉන්නවලු. නැත්තම් වහලේ උඩ ඉන්නවලු. එයා වැඩි දුර යන්නේ නැහැ. අරයා විතරයි යන්නේ. කොහොම හරි දෙන්න හවසට ගෙදර ඇවිල්ලා 6 වෙද්දි නිදා ගන්නවලු. කොහොම වුණත් දැන් ඉතින් කැලේට ගිහින් තනියෙන් ජීවත් වෙන්න උනත් පුළුවන් ලොකුලු වෙන්න දෙන්නෙක්. හරි එහෙනම් ආයෙත් මේ වගේ ලස්සන වීඩියෝ එකකින් හම්බ වෙනකන් අදට මං ගිහින් එන්නම්. ලේනුන්ගේ වීඩියෝස් හැමදාම නෑනේ. ඒ හින්දා ලේනුන්ගේ වීඩියෝ විතරක් නෙමෙයි තව ගොඩක් වැදගත් වීඩියෝස් ඉස්සරහට මං අප්ලෝඩ් කරන්න හිතාගෙන ඉන්නවා. ඉතින් අපේ channel එක හොඳයි නම් අපිව subscribe කරගෙන යන්න කියලා ආදරෙන් ඉල්ලීමක් කරනවා. ඒ වගේම ඔයාලට ලේනු සම්බන්ධව මොනවාම හරි ප්‍රශ්නයක් තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාගෙන යන්න කියලා ආදරෙන් මතක් කරනවා. ඒ වගේම අපේ channel එක හොඳයිද කියලාත් කමෙන්ට් එකක් දාගෙන යන්න. අපේ මොන හරි අඩුපාඩු තියෙනවා නම් ඒකත් කමෙන්ට් එකක් දාගෙන යන්න. එතකොට ඊළඟ වීඩියෝ එකෙන් පුළුවන් ඒ අඩුපාඩුව හදාගෙන ඉස්සරහට යන්න. ඒ වගේම ඊළඟට ගේන්න ඕනේ මොන වගේ වීඩියෝ එකක්ද කියලාත් පහලින් කමෙන්ට් එකක් දාගෙන යන්න. මෙයාලා මෙහෙම කූඩුවකට හිර නොවි කැලේ ඉන්නා වගේ මෙහෙම නිදහසේ ඉන්නකොට එයාලට මොන තරම්නම් සතුටක් හිතෙනව ඇතිද? හරි එහෙනම් ඔයාලට හිතෙන දේ පහලින් කමෙන්ට් එකක් විදිහට දාගෙන යන්නකෝ. එහෙනම් අපි අදට ගිහින් එන්නම්. හැමෝටම සුබ දවසක්. ආයෙ ලස්සන වීඩියෝ එකකින් හමු වෙමු.